රිදී ගොඩක් ඔබ සිහිනෙන් දැක්කොත්, රිදී ගොඩක් ඔබ දැක්කොත්, රිදී ගොඩක් ගහලා තියෙන ආකාරය ඔබ සිහිනෙන් දැක්කොත් ඔබට සම්‍යක් ප්‍රයෝග වලට හසු වෙන්න පුළුවන්. සම්‍යක් ප්‍රයෝග කියලා කියන්නේ කපටිකම් වලට වගේ. ඒ කියන්නේ ඔබ කපටිකම් වලට අහු වෙන්න පුළුවන්. ඔබ යම්කිසි කෙනෙකුගේ කූට ව්‍යාපාරයකට ඔබ අහු වෙන්න පුළුවන්. දැන් වර්තමාන නම් ඔය පිරමීඩ වගේ ව්‍යාපාර තියෙනවා. මේ වගේ දේවල් වලට ඔබ අහු වෙන්න පුළුවන්. නැත්තම් ඔබට යම්කිසි සම්‍යක් ප්‍රයෝගයකට, කපටිකමකට, නැත්තම් මොන හරි මේ දෙයකට අහු වෙලා ඔබට යම්කිසි පාඩුවක් සිද්ධ වෙන්න පුළුවන්. ඒ නිසා ඔබ මේ රිදී ගොඩක් සිහිනෙන් දැක්කොත් ඔබ ඒ ගැන විශේෂ අවධානයක් යොමු කරන්න. ඔබ නීතිමය ලියවිලි වලට අත්සන් කරන්න යන්න එපා. ඇප වලට අත්සන් කරන්න යන්න එපා. ඔබ ඉතාමත් බුද්ධිමත්ව හොයලා බලලා කටයුතු කරන්න. එවිට ඔබට මෙම අපලදායක තත්ත්වයන් වලින් ආරක්ෂා වෙන්න පුළුවන්කම තියෙනවා. අපි මේ වගේ නිවැරදිම සිහින පලාපල ඔබට නිතරම අරන් එනවා. ඉතින් ඔබත් සිහින පලාපල පිළිබඳ උනන්දුවක් දක්වන කෙනෙක් නම් අනිවාර්යයෙන්ම අපේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. බොහොම ස්තුතියි.